අපි ලාස්ට් වීඩියෝ එකකින් කතා කරා කොහොමද අපේ සීරියල් ප්‍රොටෝකෝල් එක මයික්‍රෝ කන්ට්‍රෝලර් එකත් එක්ක කන්ෆිගර් කරගන්න කියලා. ඉතින් ඒකදී අපි ඩේටා ෂීට් එක රිෆර් කරලා ගත්තා. ඒකට අවශ්‍ය කරන ඩීටේල්ස් ටික දැන් අපිට බලන්න තියෙන්නේ. මේ ගත්ත ඩීටේල්ස් ටික කොහොමද අපි එක තැනකට දාගන්නේ. එහෙම නැත්නම් අපි කියන සාමාන්‍යයෙන් මේක ප්‍රෝග්‍රෑමින් වලදී අපි කියන දෙයක් තමයි separation of concerns කියන එක. separation of concerns කියලා කියන්නේ අපිට අවශ්‍ය එක කොටස් එක features අපි වෙන වෙනම වෙන් කරලා තියාගන්නවා. මේක අපි functions වලිනුත් කරනවා. ඊට අමතරව අපිට තව පුළුවන් දෙයක් තමයි අපේ කෝඩ් එක තව ටිකක් ඕගනයිස් කරගන්න අපිට පුළුවන්කම ලැබෙනවා මේවා හෙඩර් ෆයිල්ස් විදිහට සහ එක්ස්ට්‍රා CPP ෆයිල් විදිහට. එහෙම නැත්නම් හෙඩර් ෆයිල් එකේ තියෙන කෝඩ් එක වෙනම CPP ෆයිල් එකක එහෙම නැත්නම් C++ ෆයිල් එකක ලියලා ඒ ඔක්කොම තනි යුනිට් එකක් විදිහට අපේ මේන් කෝඩ් එකට ඇතුළත් කරන්න. මේන් කෝඩ් එක කියලා කියන්නේ ඔයගොල්ලෝ මේ දකින අපේ සාමාන්‍යයෙන් අපි මේන් ෆන්ක්ෂන් එකත් එක්ක ඇතුළත් කරලා ලියන කෝඩ් එක. ඉතින් මෙතන අපි බලමු මොකද්ද මේකේ කරලා තියෙන්නේ කියලා. මේ ටියුටෝරියල් එක ගොඩක් දිග එකක් නෙමෙයි. නමුත් මේක මම හදලා දාන්නේ කවුරු හරි කෙනෙක් ඉන්ට්‍රස්ට් එකක් තියෙනවා නම් අපි කලින් වීඩියෝ එකේ කතා කරපු සීරියල් ප්‍රොටෝකෝල් එක එතනින් පොඩ්ඩක් එහාට ගෙනහිල්ලා තව ටිකක් හොඳට ඇඩ්වාන්ස් කරලා ඒකෙන් මොකක් හරි දෙයක් යූස් කරගන්න පුළුවන් ලෙවල් එකට අරගන්න. ඒ වගේ කෙනෙකු වෙනුවෙන් තමයි මම මේ වීඩියෝ එක අත්තම දාන්නේ. මොකද හේතුව තමයි මෙතනින් එහාට මම මගේ සේරම සීරියල් මොනිටරින් වැඩවලට මේ ලයිබ්‍රරි එක තමයි යූස් කරන්නේ. මේක කොහෙන්වත් ඩවුන්ලෝඩ් කරපු ලයිබ්‍රරි එකක් නෙමෙයි. මේක මම ලියපු ලයිබ්‍රරි එකක්. මේකේ GitHub link එක මම ඔයගොල්ලන්ට දාන්නම්. එතකොට GitHub එකෙන් ඔයගොල්ලන්ට මේ කෝඩ් එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඔයගොල්ලෝ ATmega16A හෝ ATmega32 කියන මේ 16 family එක හරි 32 family එක හරි යූස් කරනවා නම් කිසි ප්‍රශ්නයක් නැතුව මේ ලයිබ්‍රරි එක යූස් කරන්න පුළුවන්. ඉතින් මම ලයිබ්‍රරි එකත් go through කරන්නම්. ඔයගොල්ලෝ මෙතන පේනවා ඇති. මේ serial.h කියලා කියන්නේ මම හදපු ලයිබ්‍රරි එක. මෙතන උඩ තියෙන අපේ default libraries ටික අපි ඒ වගේම අපේ clock CPU එක define කරලා තියෙනවා. ඉතින් මේ ලයිබ්‍රරි එක ඇත්තටම කරලා තියෙන්නේ අපි අර කලින් කතා කරපු C++ configurations ටික අරන් ගිහිල්ලා වෙනම තැනකට දාගෙන තියෙනවා. නමුත් මේක කියන තරම්ම සරලව වෙන්නේ නැති වෙන්න පුළුවන්. ඒකට හේතුව තමයි මෙතනදී මම C++ වල තියෙන classes කියන concept එක use කරලා තිනවා මගේ මේ වැඩේ කරගන්න. මොකද හේතුව තමයි අපි programming ගැන කතා කරන්න ගියාම method overriding, method overloading කියලා concepts තියෙනවා. ඉතින් මේ method overriding, method overloading කියන concepts වලින් එයා ප්‍රැක්ටිකලි පාවිච්චි කරලා තමයි මම මේකේ මේ serial.h එක හදලා තියෙන්නේ. මොකද හේතුව මට අවශ්‍යතාවයක් තිබ්බා Arduino වල තියෙන features වගේ features තියෙන library එකක් හදාගන්න. මොකද මගේ tutorial series එකේ ඉස්සරහට මම මේ serial monitoring වැඩවලට මේ library එක පාවිච්චි කරන්න බලාපොරොත්තු වෙන නිසා. කෙනෙක්ට හිතන්න පුළුවන් මේ Arduino වල තියෙන library එකක්ද කියලා. නෑ, මේක Arduino වල තියෙන library එකක් නෙමෙයි. මේකේ source code එක සම්පූර්ණයෙන්ම available ඕගොල්ලන්ට බලන්න පුළුවන්. මේක GitHub link එක මම වීඩියෝ එක යටින් දානවා අනිවාර්යයෙන්ම. ඒතර ඔයගොල්ලන්ට ගිහලා refer කරන්න පුළුවන් කොහොමද කරලා තියෙන්නේ කියලා. යම් කිසි මට්ටමක C++ දැනුමක් අවශ්‍යයි මේ වගේ දෙයක් කරගන්න. නමුත් මේවා ගොඩාක් complicated දේවල් නෙමෙයි. ඉතින් මෙතන තියෙන්නේ මේකේ අපි කියනවා function prototypes ටික header file එකේ හදලා තිනවා. මේක header file එක. header file එකක් හදන්නේ මෙහෙමයි අපි. header file එකට දාන preprocessors තියෙනවා. if endef, define, endif මේ වගේ preprocessors තියෙනවා අපිට use කරන්න. ඉතින් ඊට අමතරව C++ වල class එකක් හදන්න ගියාම ඒවට දාලා conventions තියෙනවා. මම මෙතනදී කරන්නේ මේ දේවල් use කරලා function prototypes ටික හදාගෙන තිනවා. ඉතින් මේ function prototypes වල implementation එක මම මේ serial.cpp කියන file එක ඇතුලේ හදාගෙන තිනවා. මෙතන බලන්න පුළුවන් අපේ අර කලින් තියෙන configurations වල තමයි තියෙන්නේ. වෙනස තියෙන්නේ දැන් මම මේක serial කියන class එකකට attach කරලා තියෙන්නේ. මොකද හේතුව class එකක් එක්ක අපි මේවා use කරනකොට මේකේ තියෙන ඒ කියන්නේ මේකේ තියෙන ප්‍රැක්ටිකල් ගතිය වැඩි කරගන්න පුළුවන්. මම ලොකුවට C++ වල තියෙන conventions ගැන කියන්න යන්නේ නැහැ මෙතන. නමුත් බේසික් අයිඩියා එක මෙතනදී යූස් කරලා තියෙන ඇත්තරම කොහොමද අපි අපේ C++ වල තියෙන ෆීචර්ස් ටික ඇඩ් කරලා අරගෙන අපිටම කියලා හොඳ ලයිබ්‍රරි එකක් හදාගන්නේ සීරියල් වලට කියලා. මොකද හේතුව ඒකට නැවත නැවත සීරියල් වලට අදාළව සීරියල් කමියුනිකේෂන් එක කරන්න අපි කෝඩ් එකක් ලියන්න ඕනේ නෑ. අපිට මේ ලයිබ්‍රරි එක ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් මේ ලයිබ්‍රරි එක තියෙන්නේ අපේ main CPP ෆයිල් එක තියෙන level එකේම. එහෙම නැත්නම් directory level එක අපි කියනවා. directory level එකක් කියලා කියන්නේ ෆයිල් තියෙන්නේ කොතනද කියන එක. ඉතින් මෙතනදී ඔයගොල්ලන්ට පේන ඇති CPP අපේ main CPP ෆයිල් එක. මේකේ තමයි අපි main CPP එක කියලා කියන්නේ අපේ ප්‍රධානම කෝඩ් එක ලියන මේ ෆයිල් එක. ඉතින් මේ ෆයිල් එක තියෙන ලොකේෂන් එකේම තමයි මේ serial ෆයිල් එක සහ serial.cpp, serial.h එක සහ serial.cpp කියන ෆයිල් දෙකක් තියෙන. ඉතින් ඔයගොල්ලෝ වෙන ප්‍රොජෙක්ට් එකක් කරන්න යනවා නම් මේ හදපු ෆයිල් දෙක ඔයගොල්ලන්ට මේ ප්‍රොජෙක්ට් එකට අරන් ගිහලා දාගන්න වෙනවා. ඒ ප්‍රොජෙක්ට් එක හදන තැන main CPP ෆයිල් එකේ directory level එකේම තියාගන්න වෙනවා. ඉතින් එහෙම තියාගත්තේ නැත්නම් මේක අත්‍තරම ඇඩ් කරන්න බෑ මේ විදිහට. ඉතින් ඒක නිසා ඒකත් මතක තියාගන්න මේ වැඩේ කරනවා නම්. ඉතින් මෙතන කරලා තියෙන්නේ සරලව අපි C++ වල තියෙන features use කරලා මම අර කලින් tutorial එකේ කියලා දුන්න simple idea එක. ඒ කියන්නේ එතන තිබ්බේ simple implementation එකක්.
මෙතන අපි සිම්පල් ඉම්ප්ලිමන්ටේෂන් එක ටිකක් ඉස්සරහට අරන් ගිහලා C++ වල තියෙන ඇඩ්වාන්ස් කේපබිලිටීස් මේවට ඇඩ්වාන්ස් කේපබිලිටීස් කියන්නම බෑ. නමුත් සාමාන්‍යයෙන් C++ එකක් යූස් කරලා නැති කෙනෙක් ටිකක් හිතෙන්න පුළුවන් කම්ප්ලෙක්ස් කියලා. සාමාන්‍ය ඉන්ටර්මීඩියට් ලෙවල් එකේ වගේ කියලා කිව්වොත් මට හිතෙනවා නිවැරදි කියලා. ඉතින් ඒ අවශ්‍ය ෆීචර්ස් යූස් කරලා මම ලයිබ්‍රරි එක හදාගෙන තිනවා. මෙතනත් මම FCPU එක ඩිෆයින් කරලා තියෙන හේතුව තමයි මගේ මේ serial.h එක ඇතුලේ මම FCPU එකේ තියෙන ෆීචර්ස් මට යූස් කරන්න වෙලා තියෙනවා හේතුව අපි බෝඩ් රේට් එකේ රෙග් වැලියු එක කැල්කියුලේට් කරද්දී CPU එක පාවිච්චි කරනවා. ඉතින් ඒක මේන් CPP ෆයිල් එකේ විතර ඩිෆයින් කරලා තිබ්බට මදි. ඒක නිසා අපි serial.h ෆයිල් එකටත් ඒක දාගන්න ඕනේ. ඉතින් මේ තමයි අපි ගාව තියෙන source code එක. දැන් මේකේ අපි බලමු කොහොමද මේක වැඩ කරන්නේ කියලා. මම මේක මුලින්ම build කරලා ඉන්නම්. අපිට build කරන්න පුළුවන්. අපි build එකට ගිහිල්ලා අපිට build solution click කරලා අපිට මේ code එක build කරන්න පුළුවන් කොට පේනවාදී. කොච්චර පොඩි කෝඩ් එකක්ද හැදෙන්නේ කියලා. මේ තියෙන්නේ program memory එක කියලා කියන්නේ අතරම microcontroller එකේ තියෙන 16 kilobyte memory එකෙන් කොච්චර memory එකක්ද අපි use කරලා තියෙන්නේ කියලා. ඉතාලම පොඩි capacity එකක් use කරලා තියෙනවා. 882 bytes ගොඩක් පොඩි memory එකක්. ඒ වගේම තමයි මේ application එක මේ code එක use කරන්නේ RAM එකෙන් මෙන්න මේ වගේ ප්‍රමාණයක්. කියන්නේ 78 bytes 7.6% වගේ තමයි RAM එකෙන් use කරන්නේ මේකේ තියෙන local variables, global variables වගේ දේවල්. ඉතින් මේක තමයි අපේ කෝඩ් එක. මෙහෙම තමයි බිල්ඩ් වෙන්නේ. මම දැන් මේක අප්ලෝඩ් කරනවා මගේ ප්‍රොටෝටයිප් බෝඩ් එකට. ඔයාලට බලන්න පුළුවන් සක්සස්ෆුලි අප්ලෝඩ් වෙනවා. අපිට කිසිම අවුලක් නැතුව මේක අප්ලෝඩ් වුණා. දැන් අපි බලමු අපේ data visualize එකට ගිහිල්ලා. ඔව් data visualize එකේ මොනවාද print වෙලා තියෙනවා. දැන් මේක මම already connect කරලාමයි තිබ්බේ. මම මේක disconnect කරන්නම්. disconnect කරලා අපව පාරක් ඕකනට පේනනම් කොහොමද අපි මේක කරන්නේ? communication port එකට ගිහිල්ලා අපි මෙතන තෝරගන්නවා මොන එකද තෝරගන්න ඕනේ? අපේ USB FTDI module එක. ඉතින් ඒක USB serial port එකක් විදිහට පෙන්නන්නේ. COM6 එක. මගේ කම්පියුටර් එකේ නම් COM6 එක. ඔයගොල්ලෝගේ වෙන COM එකක් වෙන්න පුළුවන්. COM10 වෙන්න පුළුවන්, 5 වෙන්න පුළුවන්. ඒක depend වෙනවා කම්පියුටර් එකත් එක්ක. හරි. ඒ වගේම තමයි baud rate එක මම මගේ කෝඩ් එකේ use කරලා තිබ්බෙත් 9600. ඉතින් ඒක නිසා මම මෙතනත් 9600 මම use කරන්නේ. අපිට parity non parity විදිහට සහ stop bit එක විදිහට දිනවා. මොකද ඒක තමයි මගේ default configuration එක. මම කිව්වා මම Arduino වල තියෙන convention තමයි follow කරන්නේ මෙතනදී කියලා. ඉතින් ඒ conventions ටිකත් එක්ක තමයි මම මේ configurations ටික හදාගත්තේ මගේ code එක ඇතුලේ. ඉතින් මේ හදපු දේවල් ඔයාලට මෙතන බලන්න පුළුවන්. මේ තියෙන මේ configurations එකම දේ වෙලා තියෙන්නේ මේ code lines කීපයක් වැඩිපුර add වෙලා තියෙන එක විතරයි. ඉතින් අපි data visualize එක connect කරමු අපේ microcontroller එකට. ඔයගොල්ලන්ට පේනවා ඉතින් මම මේක connect කරලා දිනවා. දැන් මම microcontroller එක reset කරොත් එහෙම reset button එක ඔබලා ඔයගොල්ලන්ට බලන්න පුළුවන් microcontroller එක ඇතුලෙන් එවන අපිට මෙන්න මේ data ටික. ඒ data ටික එවන්න කියලා මම ලිව්වේ කොහෙද? මගේ C++ program එකේ මෙතන මේ තියෙන්නේ. මම microcontroller එකට කියනවා මෙන්න මේ details ටික මට send කරන්න කියලා. ඉතින් ඒ send වෙන data ටික මගේ computer එකෙන් මේ තියෙන data visualize එක හරහා මට පෙන්නනවා. ඉතින් අපිට බලන්න පුළුවන් මම මෙතන data types ටිකක් simple විදිහට print කරගත්ත එක විතරයි කරලා තියෙන්නේ. හේතුව මට අවශ්‍ය වුණා පෙන්නන්න කොහොමද මේ AVRC compile එක තමන්ගේ data types තියාගෙන ඉන්නේ කියලා. ඉතින් ඕගොල්ලන්ට මෙතන පේනවා ඇති AVRC compile එකේදී integer එකක් කියලා කියන්නේ bytes දෙකක value එකක්, long එකක් කියලා කියන්නේ bytes හතරක value එකක්, float එකක් කියලා කියන්නේ bytes හතරක value එකක්, double එකක් කියලා කියන්නේ bytes හතරක value එකක්. ඒකේ තේරුම float එකේ සහ double එකේ precision එකේ ලොකු වෙනසක් වෙන්නේ නැහැ. ඔයගොල්ලෝ AVRC compile එක use කරනවා නම්. නමුත් long සහ integer කියන numbers දෙකේ capacity එක සෑහෙන වෙනස්. ඔයගොල්ලන්ට පේන ඇති ඒක සරලවම මෙතන. ඉතින් මේක තමයි මට මෙතන පේනන්න අවශ්‍ය වුණේ. ඒ වගේම තමයි මේ code එකේ තව යටින් තියෙනවා මම send කරන ඕනම data එකක් ආයෙ පාරක් මට return කරන පොඩි program එක. මේක අපි කලින් use කරපු program එකමයි වෙනස වෙලා තියෙන්නේ. කලින් functions වලට serial dot කියලා මේ විදිහට class එක add වෙලා තියෙනවා. ඉතින් class එකේ object එක ඇත්තරම මේක class එක මෙතන තියෙන්නේ. ඒ class එකෙන් මම object එකක් හදාගෙන තියෙනවා. මේක object oriented programming කියන concept එකත් එක්ක ඉන්නේ. මේක හරි ලස්සන වැඩක්. ඉතින් C++ interest එකක් වෙනවනේ ඉගෙන ගන්න හොඳට. එතකොට මේ දේවල් මේ විදිහට කරන්න පුළුවන්. නැත්නම් මේ ෆයිල් රිෆර් කරත් ඔයගොල්ලන්ට යම් කිසි දෙයක් ඉගෙන ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් අපි බලමු මෙතන මොන හරි දෙයක් ටයිප් කරලා මම යවන්නම්. This is just a test program. මම මෙන්න මේක යවුවොත් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඒක මගේ ස්ක්‍රීන් එකේ print වෙනවා. දැන් මේක මගේ ස්ක්‍රීන් එකට print වෙන්නේ මගේ එහෙම නැත්නම් serial monitor එකට මෙන්න මෙතන print උනේ. මගේ කම්පියුටර් එක හරහා directly නෙමෙයි. මගේ කම්පියුටර් එක මේ data එක යවනවා මගේ microcontroller එකට. යවුවාම microcontroller එක මොකද කරන්නේ? ඒ data ටික ආයෙ පාරක් receive කරලා ඊට පස්සේ මට ඒක return කරනවා. ඒක return කරන data එක තමයි මෙතන print වෙන්නේ. එහෙම නැතුව මට මෙතන කිසි දෙයක් print කරන්න බෑ. ඉතින් මම මෙතන add rn කියන එක දානවා new line character එක සහ අපේ මොකද return character එක add කරගන්නවා මෙතනට. හේතුව තමයි දැන් මම මෙතන මොන හරි දෙයක් නිකන් යවුවා. ඉතින් ඔයගොල්ලෝ බලන්න පුළුවන් ඒක print වෙන්නේ කලින් ආපු එක පිටිපස්සෙමයි. මෙතන test කියන එක print උනේ කලින් දාපු this is just a test program කියන word set එකම නැත්තම් ඒ string එක පිටිපස්සෙන්. ඉතින් මේකට හේතුව තමයි මේ string එක මම යවන වෙලාවේදී
add rn කියන එක යවුවේ නැහැ. මොකද new line එකක් සහ return character එකක් තිබුණ නැත්නම් අලුත් line එකක print වෙන්නේ නැහැ. මොකද microcontroller එක දන්නේ නැහැ අලුත් line එකක් දාන්න ඕනද නැද්ද කියන එක. ඒක නිසා තමයි එතන ඒක ළඟ print වෙන්නේ. නමුත් මම ආයෙ පාරක් test කියලා යවුවොත් ඔයගොල්ලෝ බලන්න පුළුවන් ඒක අලුත් line එකක වදින්නේ. මම යවුවොත් එහෙම this is test 2 කියලා ඔයගොල්ලෝ බලන්න පුළුවන් ඒක තවත් අලුත් line එකක වදින්නේ. ඉතින් මේක තමයි අපේ මේ program එක. මෙතනින් එහාට අපි දිගින් දිගටම අපේ debugging වැඩවලට දැන් කලින් අපි debug කරන්න use කරනවා මම කිව්වේ LED එකක් තමයි අපිට පාවිච්චි කරන්න තිබ්බේ. මොන හරි program එකක් එතනට ආවද නැද්ද කියලා බලාගන්න. යම් කිසි code line එකක් execute වුණාද නැද්ද කියලා බලාගන්න අපිට debug LED එක use කරන්න පුළුවන්. නමුත් මම debug LED එක use කරන එක ගැන වෙනම tutorial එකක් ගෙනාවේ නැහැ. ඕගොල්ලන්ට පුළුවන් යම් කිසි code line එකක් execute වුණාද නැද්ද කියන එක බලන්න debug LED එක පාවිච්චි කරන්න. නමුත් මෙතනින් එහාට අපිට ඒක comprehensive විදිහට බලන්න පුළුවන්කම ලැබෙනවා. ඒකට හේතුව තමයි මූලික වශයෙන්ම අපිට මයික්‍රෝකන්ට්‍රෝලර් එක ඇතුළේ සිද්ධ වෙන දේවල් in detail මයික්‍රෝකන්ට්‍රෝලර් එකකින් එළියට ගැනීමේ හැකියාව ලැබෙනවා. මේ serial protocol එක හරහා. ඉතින් serial protocol එක ගොඩක් වැදගත් සහ හරි වටිනවා. මයික්‍රෝකන්ට්‍රෝලර් සම්බන්ධව වැඩ කරද්දී විශේෂයෙන්ම data acquisition systems හදද්දී. ඉතින් මගේ ඊළඟ බලාපොරොත්තුවක් තියෙන්නේ ඔයගොල්ලන්ට කියලා දෙන්න කොහොමද power monitoring system එක විශේෂයෙන්ම මේ දවස්වල electricity bill එක ගොඩක් වැඩි වෙලා තියෙන නිසා power monitoring system එකක් කොහොමද අපි හදන්නේ AC electricity එකට අපේ microcontroller එක use කරලා කියලා. එතනදී මම data acquisition system එක විදිහට මගේ microcontroller එක use කරනවා serial protocol එක හරහා. එතනදී Python වලින් script එකක් කියලා ඒ data ටික අරගෙන analyze කරන විදිහ අපි බලමු. ඉතින් මේ වගේ interesting දේවල් කරන්න පුළුවන් මේ දේවල් ඉගෙන ගැනීම හරහා මගේ බලාපොරොත්තුව තියෙන්නේ මේ විදිහට practically මේවා use කරන්න අපේ මේ videos බලන ළමයිම පුළුවන් තරම් push කරන්න. මේක බලන තරුණයෝ වෙන්න පුළුවන්. මේක බලන ඕනම කෙනෙක් යුනිවර්සිටි ස්ටුඩන්ට් කෙනෙක් වෙන්න පුළුවන්. ඒ ඕනම කෙනෙකුට මේ දේ හරහා යම් කිසි දැනුමක් ලබා ගන්න පුළුවන් වෙන්න ඕනේ කියන එක තමයි මගේ අරමුණ තියෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ හිතනවා නම් මේ වීඩියෝ එකක් හොඳයි, මේ වීඩියෝ එකක ඉන්ට්‍රස්ට් කියලා ඔයාලට පුළුවන් මගේ channel එකට like එකක් දාන්න, subscribe කරන්න. මොකද ඕගොල්ලෝන්ගෙන් හම් වෙන appreciation එක තමයි මේ දේවල් ඉස්සරහට කරන් යන්න මට ලොකු push එකක් වෙන්නේ. ඉතින් මම හිතනවා මේක enjoy කරයි කියලා. මොන හරි ප්‍රශ්න තියෙනවා ඔයගොල්ලෝ comment section එකේ දාන්න පුළුවන්. අපි ඊළඟ tutorial එකේදී කතා කරමු. කොහොමද අපි තවදුරටත් මේ microcontroller එකේ තියෙන features අපිට අවශ්‍ය විදිහට manipulate කරලා වැඩ කරගන්න කියලා.